E poi fare gini. Non è come la lipa. Mamma mia, che te vuole gini. Non mi trovo una gini. Non è come la lipa. Non è gini. පනස්දාහයි ඊට පස්සේ විසිදාහයි නිරසින්ද පන්දාහයි දැන් විසිපන්දාහයි සේරම් මං එතකොට ලක්ෂයක් දීලා තියෙනවා ඔකේ හරි හරි මහත්තයා මේවා ඉතින් ගණන් හිලව් ඇතුව කරන්න පුළුවන් වැඩ නෙවෙයිනේ ඈ අයිසේ ගංගක මූදක දැම්මත් ඒවයි ගණන් හිලව් තියෙන්න බෑ ඔකේ ඒක හරි මහත්තයා මේ මං අද කොළඹ යනවා. ගිහිල්ලා තව දවස් දෙක තුනකින් එනවා අපහු. ඒ වෙනකොට අර මොකද්ද ඔය හොයන්න තියෙන ඔකේ නිදානේ මොකද්ද මේ නිදන් වඩුල. අනේ මගුල හොයලා තියෙනවා. ඔකේ. මේ මං දැන් ගමේ පන්සලේ හාමුදුරුවන්ව හම්බුණා. ග්‍රාම සේවක හම්බුණා. ඔකේ. තැපල් මහත්තයා හම්බුණා. තව මට හම්බෙන්න තියෙන්නේ ඩිංගිරි වෙදන ඕන විතරයි. මං එයාවත් ඉක්මනින්ම හම්බ වෙනවා. මං අපච්චිට කිව්වනේ මහත්තයා ඩිංගිරි හම්බෙන්නේ මොකටද කියලා. හරි හරි මහත්තයා ඕන කෙනෙක් හම්බෙන්නකෝ. අපිට බාර දීපු වැඩේ අපි කරන්න. මේ මම මේ ගමට ඇවිල්ලා ඉන්නේ මේ එක එක හම්බෙන්න නෙමෙයි. ඔකේ. හැබැයි මම මේ ගමේ ඉන්නේ ඔය නිදන් හාරන්න නෙමෙයි කියන එක ගමේ මිනිස්සුන්ට ඇඟ වෙන්න ඕනේ. ඒකට මම ගමේ විශේෂ
ජනප්‍රිය චරිත ටිකක් ආශ්‍රය කරන්න ඕනේ. ඕකේ? ඒ චරිත හරහා මමත් ජනප්‍රිය චරිතයක් වෙනවා. ඕකේ? මාත්‍යාගත ආරය. හරි හරි. දැන් කොහමද මේ පටන් ගත්ත වැඩේ ඉවර කරන්න එපැයි? සල්ලි ප්‍රශ්නයක් නැහැ. වැඩේ කරන්න පටන් ගන්න. ඕකේ? हेलो सर मैं पियरत ने मुकद पियरत हादिसी हादिसी एक नहीं डिंगिरी ने अंदर अब तुम्हारे टीका कथा करने होने देने विद हम इंट मेरी तुम्हारा मामा डिंगिरी अम्मा ඔව් විදහාමිනි මොකද මට ඇමතිතුමාගේ ඇමතිතුමාගේ නෝනගේ මූණ දකින්න තියුණ නම් තමා හොඳ ඒ මොකද විදහාමිනි හදිසි එහෙමද හදිසියන්නේ මට නිකමට වගේ හිතුණා මොන වැඩේ තිබුණත් මමයි මගේ නෝන එනවා විදහාමිනි හම්බ වෙන්න බොහොම හොඳ මේ දවස් දෙක තුනේ නම් මට ඩිංගිත්තක් විතර වැඩ තියෙනවා එහෙනම් මේ දවස් ටික ඇරලා යමුකෝ ඈ හොඳයි හොඳයි එහෙනම් අපි හම්බ වෙමු සාරදීගේ තත්ත්වය තාම එහෙමමයි නේද නැන්දි ये टानी दही की कथा कराई